මේ දුවට ඇත්තටම හදවතේ සිදුරු දෙකක් තියෙනවා කියලා වෛද්‍යවරු කියනවා. ගොඩක් ඉන්නාලට පුළුවන් කියන උදව් කරන්න ළමයාගේ ඔපරේෂන් එක කරලා ළමයා බේර ගන්න. ඉතින් මේක තමයි මේ අම්මගේ තාත්තා කිල්ලේ ලොකු දෙයක් නෙවෙයි. මා ඉන්න තියෙන මෙච්චරයි මේ ගෙදර විතරයි තියෙන්නේ. මේ ගෙදරත් විකුණලා හරි කමන්නේ දරුවගේ දෙයක් කරන්න කියන අදහසෙන් තමයි ඒකත් දාලා තියෙන්නේ ඇත්තෙන්ම. හරි, අද අපි ඇවිත් ඉන්නේ මේ සනුදි භාග්‍ය දුවලා ගෙදර. මේ දුවට ඇත්තටම හදවතේ සිදුරු දෙකක් තියෙනවා කියලා වෛද්‍යවරු කියනවා. ඉතින් ඒකට අවශ්‍ය මුදල් සැත්කමක් කරන්න අවශ්‍ය ප්‍රතිපාදන මේ තාත්තට සාම්මට හොයාගන්න අමාරුලා තියෙනවා මේ කාලේ හැටියට. ඉතින් අපි ආවේ, මම ඇත්තටම මේ දැක්කේ Facebook එකේ post එකක් share වෙනවා දැක්කා, දැකලා තමයි ආට කතා කරේ. ඒත් ඇහුවේ අපෙන් මොන හරි වෙන්න දෙයක් තියෙනවා නම් උදව්වක් කරන්න. ඉතින් ඒක නිසා හොයාගෙන කතා බලපුවාම ඇත්ත කියලා මට තේරුණා. ඒක නිසා තමයි මේ වීඩියෝ කරන්න හිතුවේ. ඉතින් මම කැමතියි ඔයාගෙන් දැනගන්න තාත්තගෙන් දරුවගේ තාත්තා විදියට කොහොමද මේ දරුවට මේ වගේ අසනීපයක් තියෙනවා කියලා දැනගත්තේ? ඔව්, ඇත්තටම දුවට අවුරුදු 5 බෙහෙත විදින්න යනකොට තමයි මේක අපි දැනගත්තේ. ඒ අවස්ථාව දැනගත්තට පස්සේ තමයි අපි වවුනියාව පුජ්ජල රෝහලට ගිහලා පරීක්ෂා කරලා එහෙදි තමයි අනාවරණය කරගත්තේ දරුවාට හදවතේ සිදුරු දෙකක් තියෙනවා කියලා. ඔව්. ඊට පස්සේ හදවතේ සිදුරු දෙක ලොකු වියදමක් කරනවා පුජ්ජලික රෝහල කරන්න. ඊට පස්සේ බෙල්ල අපිට මුදල් නැති නිසා අපි ඒ වෛද්‍යවරයා විසින් වවුනියාව රෝහලේ වෛද්‍යවරයා විසින් අපි යොමු කරා කොළඹ ඩර්ඩන්ස් රෝහලේ, කොල්ලුපිටියේ තියෙන ඩර්ඩන්ස් රෝහලට. ඒ රෝහලේ දුමින්ද සමරසිංහ කියලා වෛද්‍යවරයෙක් ඉන්න, වෛද්‍යවරයාගේ මාර්ගයෙන් තමයි අපි රිජ්ජු ආර්යලම රෝහලට ඇතුළත් වුණේ. එහෙදින් දැනට බබාගේ ඔපරේෂන් එක හෙදුත් සියලුම් පරීක්ෂණ කරා. ඒ පරීක්ෂවලු අනාවරණය වුණ බබාගේ හදවතේ සිදුරු දෙකක් තියෙනවා කියලා. එහෙදි දැනට අපි බබාගේ ඔපරේෂන් එක කරන්න වේටින් ලිස්ට් එකේ දැනට ඉන්නවා, ලිස්ට් එකේ ඇතුළත් වෙලා. නමුත් මේක එන්න එන්න කල් යනවා. නමුත් මේක අපිට දැන් කරගන්න විදියක් නැහැ. ඉතින් මේ දවස්වල රජේවට මේ රජේ රෝහලක ඒ විදිහට කරොත් අවුරුද්දේ වැඩි යනවා. අවුරුද්දේ වැඩි කාලයක් ගත වෙනවා. ඒක තියෙන මේක ඇත්තටම ඉක්මනට කරගන්න ඕනේ. මේක දරුවාගේ ළමයාට ඉස්කෝලේ යනවා. අනික අපි මේ ජීවත් වෙන ප්‍රදේශෙත් ඉතාමත් දුෂ්කර ප්‍රදේශයක් නිසා හෘද රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයෙක් දැන් මෙතන අපේ ගෙදර ඉඳලා දැන කිලෝමීටර් 150කට යවත් ආසන්නේ නැහැ. රෑක පානක දරුවෙකුට අසනීපයක් වුණොත් මේ දරුවා අරගෙන යන්න රෝහලක්වත් නැහැ. රෝහලට බාර ගන්නෙත් නෑ මේ ළමයාව. මොකද මේ රිජ්ජුවරය ළමා රෝලෙන් ප්‍රතිකාර කරන දරුවෙක් නිසා. ඉතින් අර ඒ හින්දා මේක පුළුවන් තරම් ඉක්මනට කරගන්න තමයි Facebook එකේ මම පෝස්ට් එකක් හදලා දාලා තියෙන්නේ. ඉතින් ඒකට කීප දෙනෙක් උදව් කරලා තිබුණා. දැනට 1,02,30,000 විතර මුදලක් දැනට එකතු වෙලා තියෙනවා. අපිට අමතරව ටිකට් අලෙවි කරලා රුපියල් 85,000 විතර හොයාගෙන තියෙනවා. ඒ මුදලත් එක්ක තමයි 1,35,000 විතර තියෙන්නේ. ඉතින් ඉතුරු මුදල හොයා ගැනීමට තමයි මේ දවස්වල උත්සාහ කරන්නේ. ඔව්, වෛද්‍යවරු කියන විදිහට මේ සත්කමර සම්පූර්ණ කීයක් විතර? සම්පූර්ණ මුදල දැනට වෛද්‍යවරු පවසන විදිහට 125,000 වගේ මුදලක් තමයි යන්නේ. 125,000. ඔව්. ඇත්තට මෙච්චර මුදලක් ඔයා කරන රැකියාව හැටියට හොයා ගන්න බෑ. මේ පැත්තේ ජීවත් වෙන සාමාන්‍ය මිනිස්සුන්ට ඇත්තට කරන්න බැරි වැඩක්. ඔව්. ඒක නිසා තමයි මේවා වැඩක් කරන්න හිතේ. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාලට කියන්න තියෙන්නේ ඇත්තටම විශ්වාසය තියෙන මේ වීඩියෝ එක බලන මිනිස්සු අය. අපේ රටේ හොඳ මිනිස්සු ඉන්නවා. මේ වගේ දේවල්ට කොච්චරවත් උදව් කරන අය ඉන්නවා. අපිට එකම බලාපොරොත්තුව මේ දරුවෝ ගසනේ හොඳ කරන්නේ යම්කිසි දායකත්වයක් දෙයි කියලා අපි හිතනවා. ඒ හිතන තියෙන බලාපොරොත්තුවෙන් තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඔව්, ඇත්තටම මම බලාපොරොත්තු වෙනවා මේ බබාගේ ඔපරේෂන් එක පුළුවන් තරම් ඉක්මනට කරගන්න. ඉතින් අර මේ වෙලාවේ මම දැනට 1,35,000 විතර මුදලක් දැනට මම මගේ අතතිව තියෙනවා දරුවා වෙනුවෙන් ඉතුරු කරගත්ත මුදල්. එතකොට Facebook යාළුවන් විසින් දීපු මුදල්. ඉතින් ඉතුරු මුදල මට හොයාගන්න මේක බලන වීඩියෝ එක බලන සියලු දෙනා ඉල්ලා සිටිනවා. ඔබට හැකි පමණින් එක්කයකට රුපියල් 100ක් හරි කමන්නේ මගේ ගිරුම් අංකයේ සඳහන් කරන්නම්. ගිරුම් අංකයට ලබා දෙන්න කියලා මම අනික බබාගේ වෛද්‍ය වාර්තා සියලුම දේවල් කාට හරි බලන්න ඕන ඒ හැම දෙයක්ම ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ සියලුම දේවල් සත්‍ය පිටපත් මුල් පිටපත් සියලුම දේවල් මම ළඟ තියෙනවා. ඒ හැම දෙයක්ම ඉදිරිපත් කරන්න පුළුවන්. අවසාන වතාවෙන් කියන්න තියෙන්නේ මගේ මට දරුවෝ 3 දෙනෙක් ඉන්න මේ දෙවෙනි බබා දෙවෙනි බබාගේ මේ හෘද සත්කම කරගන්න හැකියාවෙන් දායකත්වය ලබා දෙන්න කියන ඉල්ලීම තමයි ඉතාමත් ආදරෙන් කියන්න තියෙන්නේ.
ඉතින් මේ ඉන්නේ මේ දරුවගේ අම්මා නංගි. ඔයාට මම දැක්ක කෙනකොට ඉස්සරහා දාලා තියෙනවා මේ ඉඩම වෙන්දේසියට දාලා තියෙනවා කියලා. මම හිතන්නේ ඇත්තටම ආවට පස්සේ තමයි දැනගන්න හම්බුනේ මේ දරුවගේ සත්කමට සල්ලි හොයාගන්න බැරි නිසා. ඉන්න තියෙන ඉඩමත් උපස් කළා හරි විකුණලා හරි තමයි මේක කරන්න දැන්. ඇත්තටම ටිකට් විකුණලා උත්සාහ කරා, Facebook දාලා උත්සාහ කරා. නමුත් මේ මුදල හොයාගන්න බැරිම තැන තමා ඉන්න තියෙන මෙච්චරයි මේ ගෙදර විතරයි තියෙන්නේ. මේ ගෙදරත් විකුණලා හරි කමන්නේ දරුවගේ දේ කරන්න කියන අදහසෙන් තමයි ඒකත් දාලා තියෙන්නේ ඇත්තෙම. ඉදමට වඩා දරුවා වර්ණ නිසා ඇත්තටම මේකේ විදිහට තමයි දාලා තියෙන්නේ. අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලන ඕන තරම් අම්මලා තාත්තලා බලන ඇති. ඉතින් දරුවෙක්ගේ වටිනාකමක් කියන්න දෙයක් නැහැ ඕන කෙනෙක්ට තේරෙනවා. ඉතින් අම්මා කෙනෙක් විදිහට මම කැමති නම් ඔයගෙන් කතා අහන්න. ඔයාලට මේ වීඩියෝ එක බලන කට්ටිය විශ්වාසද මේ දරුවා වෙනුවෙන් මොන හරි දෙයක් කරයි කියලා? මං හිතනවා ඉස්සරහටත් අපිට උදව් කරයි කියලා. මොකද අපිට උදව් කරා ගොඩක් අය. දැන් සමාජ මාධ්‍ය දාලා ඇත්තටම ගොඩක් උදව් කරලා තිබ්බා කියලා කිව්වා. උදව් කරා. ඉතින් අපි ඉස්සරහටත් තිල්ලන්නේ ළමයාගේ ඔපරේෂන් එක කරගන්න උදව් කරන්න කියලා. අපිට ගොඩක් පින් ඔයාලට පුළුවන් ඉතින් උදව් කරන්න, ළමයාගේ ඔපරේෂන් එක කරලා ළමයා බේර ගන්න. ඉතින් මේක තමයි මේ අම්මගේ තාත්තා කිල්ලේ ලොකු දෙයක් නෙවෙයි. අතේ තියෙන මුදලෙන් වාට මේ අයියා කියපු විදිහට රුපියල් 100ක් අයියා ගොඩක් වටිනවා. මේ වෙලාව 100ක් නෙවෙයි, කවුරු හරි කෙනෙක් 150ක් දෙනවා නම් ඒකත් මේ වෙලාවේ ගොඩක් වටිනවා. ඉතින් ඔයාලම පොඩ්ඩක් හිතලා බලන්න. ඔයාලා ඕන කෙනා, ඔයාලා ඇත්තටම මේ වීඩියෝ එක බලලා ඉඳලා පුළුවන් මේ දරුවගේ ජීවිතේ බේරගන්න. මේ අම්මා කෙනෙක් හඳුළු, තාත්තා කෙනෙක් හඳුළු, මමත් තාත්තා කෙනෙක්. ඒක නිසායෙන් තමයි අයියා මෙච්චර දුර හොයාගෙන ආවේ. මටත් දැනෙනවා මගේ දරුවෝ දෙන්නගේ අපේ මගේ දරුවෙක්ගේ තියෙන වටිනාකම. ඒ වගේ තමයි මේ අනිත් හැම කෙනාටම. අපි ඕන කෙනෙක්ට දරුවෝ ගොඩක් වටිනවා, දරුවන්ට ගොඩක් ආදරය කරන ඕන තරම් මිනිස්සු මේ වීඩියෝ එක බලනවා. අවසාන වශයෙන් ඔයාලට කියන්න තියෙන්නේ මේ දරුවාම බේරගන්න පුළුවන් ඔයාලට. ඔයාලට තියෙන විදිහට හැටිපමණින් රුපියල් 50ක් එහෙම නැත්නම් 100ක් මං මේ අම්මගේ තාත්තගේ account එක account number දාලා මේ වීඩියෝ එකේ පල්ලා. ඉතින් ඔයාලට පුළුවන් ඒකට තමන්ට අතේ තියෙන මුදලක්, තමන්ට අතේ තියෙන විදිහට කැමති මුදලක් බැර කරලා මේ දරුවා වෙනුවෙන් යම්කිසි දෙයක් කරන්න. අයි නංගි අවසාන වතාවට ඔයාලට මොන හරි කියන්න තියෙනවද? ඔව්, අවසාන වතාවට කියන්න තියෙන්නේ මුලින් බබාගේ හදවතේ තියෙන සැක්කම කරගන්න පුළුවන් තරම් කඩිනමින් කරගන්න හැකිය සියලුම දෙනා ඉල්ලා සිටින්නේ. මේකට මට අවශ්‍ය මුදල් ටික ලබා ගන්න හැකියාවෙන් ඔබට දායකත්වය ලබා දෙන්න කියලා කරන ඉල්ලීම තමයි ඇත්ත වශයෙන්ම අවසාන වශයෙන් කරන්න තියෙන්නේ. අනිවාර්යෙන්ම අයියා හම්බෙයි. මේ වීඩියෝ එක බලන අයට සමහරට මේ අයියා හම්බෙන්න දෙම ඔයා ඉස්සලා අයියා කිව්වා වගේ පරක්කම් පුර ගියා කිව්වා, කැපිටිගොල්ලේ පොලේ ගියා කිව්වා, රත්මල්ගහ ගියා කිව්වා. ඉතින් මේ හැමදේක් මේ දරුවාට තියෙන ආදරය නිසා තමයි තව දුරටත් සමහරට ඔයාලට හම්බෙන්න පුළුවන් මේ තාත්තා. ටිකට් පොතක් තියාගෙන මේ දරුවා වෙනුවෙන් කවුරුවත් වරදවා තේරුම් ගන්න එපා. කාට හරි දෙයක් ඒ වගේ දෙයක් වුණොත් තේරෙයි ඇත්තට මේකේ තියෙන වටිනාකම. ඒ නිසා තමයි මම අවසාන වතාවටත් කියනවා මේ දරුවා වෙනුවෙන් බලලා, මේ දරුවාගේ මොන දියා බලලා පුළුවන් තරම් උදව්වක් ඔය කැටේ කරන්න පුළුවන්. අපි බලාපොරොත්තු වෙනවා අනිවාර්යෙන් මේ සෝෂල් මීඩියා හරහා කරන්න බැරි දෙයක් නෑ අයියේ. ගොඩක් දේවල් මිනිස්සු කරනවා Facebook එක, YouTube එක හරහා. ඉතින් මිනිස්සුන්ට පණිවිඩයක් අරන් යන්න පුළුවන් හොඳම දේ මේ සමාජ මාධ්‍ය. ඉතින් අපිත් ඒ හින්දා තමයි මේක භාවිතා කරන්න උත්සාහ කරන්නේ. ඉතින් අපි හිතනවා මේ දරුවා වෙනුවෙන් මොන හරි දෙයක් කරයි කියලා. ඉස්සරහට මේ දරුවගේ මේ සත්කම ඉවරුණාට පස්සෙත් අයිය අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද මේ කර යම් කිසි දෙයක් කරා නම් ඒ අය වෙනුවෙන් නැවත වතාවක් අපි කතා කරන්න ඕනේ කියලා. හරි, එහෙමනම් වීඩියෝ එක බලන අය නැවත වතාවක් මතක් කර මේ දරුවා වෙනුවෙන් පුළුවන් විදිහට පුළුවන් දෙයක් කරන්න. එහෙමනම් අයිය තවත් දවසක අපි හැමෝම මේ විදිහට නේ දරුවගේ සත්කම කරලා දැන් හොඳයි කියන මට්ටමේ මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා බව. හරි, තාත්තා කෙනෙක් තමයි තේරෙනවා අඬන්න දෙයක් නැහැ. අනිවාර්යයෙන් වැඩේ කරන්න පුළුවන්. නංගි වැඩේ කරගන්න පුළුවන්.